කියන ක්‍රමයට පැන්කේක් හදාගන්න අපි මුලින්ම මේ වගේ ගොඩාක් තුනි රොටි එකක් හදාගන්න ඕන. ඒ සඳහා මුලින්ම පාම්බිටි ග්‍රෑම් 300ක් විතර අරගෙන මේ විදිහට උණු වතුර සහ ඇල් වතුර දාලා හොඳින් කලවම් කරන්න ඕන. අතේ නොඇලෙනසේ හොඳින් අනාගත් පිටි එක මේ විදිහට වින් කරගෙන ඕල හදාගෙන ඒ කාගත් දැඩියක තියලා ඕල වලත් දෙල් කාගෙන හොඳින් වහලා විනාඩි 40ක් විතර පිපෙන්න දියාගන්න. පිපුණු පිටි බෝලවල තෙල් කාගෙන මේ විදියට හොඳට දුනී කරගන්න ඕන. හොඳට දුනී කරගත් රොටි මේ විදියට ලස්සනට පුච්චගත්තාම අපි පැන්කේක් හදන වැඩේ පළවෙනි පියවර සම්පූර්ණයි. පැන්කේක් රස බලන්න නම් අපට ටිකක් ඉවසලා ඉන්න වෙනවා.